පට්ටම පවක් කරපු එකෙක්ට තමයි ඒකපාර්ශවික ආදරයක් දැනෙන්නේ. තමන්ට දශමයක්වත් ආදරය කරන්නේ නැති මනුස්සයෙක්ට තමන්ගේ හිතින් සම්පූර්ණ හිතින්ම ආදරය හිතෙනවා කියන්නේ ඒ මනුස්සයා ළඟ කොච්චර චාටර වෙනවද? ඒ මනුස්සයා ළඟ කොච්චර බාල්දු වෙන්න වෙනවද? ඒ මනුස්සයා ඉස්සරහා උඹට කොච්චර අඬන්න වෙයිද? ඒ මනුස්සයා ඉස්සරහා කොච්චර උඹේ දුක කියන්න වෙයිද? කොච්චර ඒ මනුස්සයා ඉස්සරහා උඹ අඬා වැළපුණත් ඒ මනුස්සයාට උඹ ගැන ආදරේ හිතෙන්නේ නෑ. මොකද ඒක ඒකපාර්ශවික ආදරයක්. උඹ එච්චර පව් කරලා තියෙනවා. කවමදාවත් ඒකපාර්ශවික ආදරයක පැටලෙන්න එපා ළමයි. තමන්ට තමන් ගැන විශ්වාසය තියාගන්න, තමන් තමන්ට ආදරය කරන්න, තමන් ගැන සෙල්ෆ් රෙස්පෙක්ට් එකක් තියාගන්න, තමන්ට ආදරය කරන මිනිස්සුන්ට ආදරය කරන්න පුරුදු වෙන්න, තමන්ව වටින මිනිස්සු ළඟ ගැවසෙන්න පුරුදු වෙන්න, තමන්ට.